මම ඉන්නේ අද ලන්ඩන් කැම්පස් එකේ ෆ්‍රැන්ෂෝ කොලෙජ් එකේ, කියන්නේ කැනඩාවේ. ගොඩක් කට්ටිය කන්ෆියුස් වෙනවා මේ ලන්ඩන් කිව්වම එංගලන්තේ කියලා නෑ. ලන්ඩන් කැම්පස් එකේ. මං කිව්වා වගේම දැන් කැනඩාවට ඇවිල්ලා ඉන්නවා. මං දන්නවා ගොඩක් කට්ටිය දැන් එංගලන්තේ, ස්පෙෂලි එංගලන්තේ මං දන්නවා දැන් PSW දාගෙන ගොඩක් කට්ටිය එක්ස්පයර් වෙන්න ළඟයි. ඒක වර්ක් පර්මිට් එකක් හොයාගන්න බෑ. ඒ සමගම සමහර කට්ටියට PSW දාන්න නැතුව වර්ක් පර්මිට් එකක් වෙන කට්ටිය ඉන්නවා. ඉතින් මං දන්නවා ගොඩක් රූල්ස් හද වෙලා තියෙනවා එංගලන්තේ. කිව්වා වගේම මං රිසර්ච් කරලා තමයි ප්‍රෝග්‍රෑම් එක ඔයගොල්ලන්ට අඳුරලා දෙන්නේ. ඉතින් මං අද ඉන්නේ කැනඩා කිව්වා වගේ ෆ්‍රැන්ෂෝ කොලෙජ් එකේ. මේක ලීඩින් කොලෙජ් එකක්. ටොරන්ටෝ නගරේ ඉඳලා පැය එකහමාරක වගේ දුරකින් තමයි තියෙන්නේ. ඒතර කොස්ට් ඔෆ් ලිවිං මේකේ මාර අඩුයි. ඉතින් මං පර්සනලි මේක මං දන්නවා මොකද මගේ ස්ටුඩන්ට්ස්ලා කීප දෙනෙක් මෙතනට එනවා. ඉතින් මං අද මෙතනට ඇවිල්ලා ඉන්නවා. ඔයාලට පේනවා ඇති ලොකු කොලෙජ් එකක්, පිළිගැනීමක් තියෙන කොලෙජ් එකක්. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මගේ පහත අංකයට යොමු කරන්න. මගේ හොට්ලයින් එක දාන්න, ඒක ඔබ CV එක එවන්න. ඔයගොල්ලන්ට උවමනාවක් තියෙනවා කැනඩාවට එන්න, එංගලන්තේ සිට හෝ ලංකාවෙන් මට අමතන්න. මං මනෝජ් රම්බඩලි MCS consultant. CV එක එවන්න. මං ඔයගොල්ලන්ට පැහැදිලි කරලා දෙන්නම් කොහොමද මේ කොලෙජ් එකට ඇඩ්මිෂන් ගන්න කියලා. මොකද මේකේ පාත් එක ඉතාමත් ක්ලියර්. මං මනෝජ් රම්බඩලි MCS consultant.